அப்பே லைஃப் பாய் தென் லைஃப் பாய் ஒலிவ் வெலா பிரிசுது ஒலிவ் ஆயில் சாரே சமகின் சமட்டு சுமுது பாவா விஷ பீஜவலின் சியட்டு சியக்கின் வெடி ஆராக்ஷாவா பிரைஸ் எக்க எக்க சர்ப்ரைஸ் எக்க கேட்டையாக் ரூபியால் பனஸ் துனுக்கட சமார நேதேகம் மெத்தி வென்னே லேவலிம் நிவே மிஸ் ஐவோன் சுப சந்தியாவாக் சீலு சமிக்ஷன் வார்த்தாவலி நவத் நவதத்த வருக்கரண சிரிலங்காவே அங்க இக்கே பிரவருத்து பிரகாஷய தத்தகியா தத்தகியன ஹிரு சவசகாயல் பனஸ்பகா பிரதான பிரவருத்து பிரகாஷய சமகின் மம அனுருத்த ரத்நாயக மம சசிகலா கந்து விடாரச்சி முலி மவதானை யும்கரமும் பிரதான பிரோர்த்தி சிரஸ்தல வெத மிரட்டின் ஹமுவு கொரோனா ஆசாதித்தின் சங்க்யாவு எக்குள்ஹதக்வா இயலட்ட செக்கசாயித்த எகசியத்திஸ் தெதினிக் ரோகல் தாகாதரக்க ரோகிய வசன்கர்னாய அத்திரங்கோடுகனியமட்ட பாரிக்ஷன மே ரோகிய திபிடபாவட செக்கர்னக்கினேக் வசன்விமி நின்னோனா மாசாயக இருதண்டுமாக தபாதிமே ஹக்கியாவக் திபினோம் போட்டுவே புலன்னருவே நாயகத்வே ரோஷான் ரணசிங்கட காலி லைஸ்துவின் முத்துஹெட்டி ஹலை அவதானே தவசை போதவேத தவசை போத एकोलस्वने स्रिलांकिक COVID-19 आसाधित रोगिया तहवुरु करगेन एतिबव सवके सेवा अध्यक्ष जन्राल विशेशाट्य वाईद्ध अनिल जासिंह महता पवसनपा ओहु मेवनविट जातिक बोवन रोग विद्यायतने प्रतिकार लपनपा वैरसे आसाधने वी एतिबवट सहकिरन पुद्गलीन 130 देदेनिकु रोहल 14 प्रतिकार लपनपा कोरोना वायरसे आसादित बवड तहवरु कर गननु एकोलोस्वेनी स्रिलांकिके 45 हेवरी दिवीये पसुवन पिरिमी पुद्गलेक। ओहु मेन पेर रोगिय तहवरु वू जर्मनिये संचारे कर प्यमिनी पुद्गलेया समग इम संचारे मेदुनु आयक्बव सवके सेवा अध्यक्ष जनराल वर्या पवसुवा। मेतर रोहल कतो प्रतिकार लबन रोगींगे तत्वे संबंधी नद प्यवती प्रवृत्ति साकच्चा वकदी ओहु अदहस पलकला। ए आय हिम बरपतलम तत्विक नह डैंग वेनकोट लोक सौख्य संविधानय नम करला तियनो श्रीलंकाव कम्युनिटी ट्रांस மிஷன் கேன்னே சமாஜிய வசேன் ரட்டதுல மே ரோகியான ரட்டக் கேட்டிர் நமுத் அப்பி இதன்னேம் விசால தத்துயாக் தியனோகில் மே சாங்க்கியாவேன் நவத்தினே கண்ணே மீட்டு வெடி அனிவார்யம் வெடிவை புலு அந்தரம் மே வெடிவியம் அடுகரகின மேக இவரைக்கல்லதானிக தமை அப்பிடாவாஷ்வேன் சோக்கமாத்தியான்ஷே வசங்கத்ரோகான்ஷே தத்தவில்டனு அது பெருவருவு வனவிட்டு புத்திலே நிகசித்திஸ்தும் தினுக்கு கொருணா வாயிரசே ஆசாதினே வியத்தி பவட்டு சக்கேமத்து திவேனே ரூபால் தாகத்தருக்கு பிரத்திகார்ல பணவா மேதர விதிஸ்கதவசிட்ட மிரட்டரப்பமின கந்தகாடு சகமடகலப்பு தியத்தலாவத்து நிரோதான மத்தியஸ்தானட் எமுக்கர் அதி புத்திலின் சங்கியாவு மேவனவிட்டு இக்தா சத்சிய பகலவக்வனாத்தர் இன் தாகத்தர தினுக்கு ரோஹல் கத்துக்கிறவா விதிஸ்கதவசிட்ட மிரட்டரப்பமினி ஸ்ரீலங்கையான் திசை ஹெட்டபஸ் தினுக்கு வவுனியாவு பம்பமடு யுத்தமுதா கந்தவுரே பிஹிட்டுவாத்தி நிரோதான மத்தியஸ்தானே வெத்தர் ஏ பசருவே ரெகிரேன் ரெபுவா மெய்தி பிரதேசவாசின் பிரிசக்கிட விரோதே பலக்கலே மெலிசா மேதர கொரோனா வைரஸ் ஆசாதினே வியத்தை செகமத்த அனுராதபுர பந்தனாகாரே சிட்டி ரந்தவியக்கு ஐடிஎச் ரோஹல் அத்துலத் கிரிமத் சமக அனுராதபுர பந்தனாகார நிலதாரின் விஷால பிரிசக் அது தினேதி சேவிட வார்த்தாக்கர நொமெத்திபவ அப்ப வார்த்தாக்கரு சந்தான் கலா பௌதின தத்வத் சமக ஹெட்ட தினே ரஜயே பெங்கு சகா வெளந்த விசேஷ நிமாடு தினியாக லிச பிரகாஷிட பத் கிரிமட பியவர கினதி பெனவா ராஜ்ய பரிபாலன சுதேச கட்டேத்து பலாத் சபா சா பலாத் பாலன மாத்த ஜனக பண்டார தின்னு குன் மகத்தா நிவேதிரக் நிகுத் கிரமின் சந்தான் கலே 1971 அங்க 29 தரண நிவாடு பணத்தை பலதல பிரகாரவு அவசிய வூ ஹோத் பமனக் එම නිවාඩු දීර්ඝ කිරීමට කටයුතු කරන බවයි විශේෂයෙන්ම මහ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ තම අත්‍යවශ්‍ය රාජකාරී සඳහා පමණක් රජයේ කාර්යාල වෙත පැමිණෙන ලෙස දුරකථන මගින් කරනු ලබන ඉල්ලීම් සඳහා ප්‍රතිචාර දැක්වීමට අවශ්‍ය නිලධාරීන් කාර්යාලවල ස්ථානගත කර තියෙන රජයේ කාර්යාලවල අත්‍යවශ්‍ය මණ්ඩලික නිලධාරීන් අනිකුත් අත්‍යවශ්‍ය නිලධාරීන් පමණක් කාර්යාල වෙත කැඳවීමට කටයුතු කරන බවත් කොරෝනා රෝග තත්ත්වය තවදුරටත් ව්‍යාප්ත වන්නේ නම් පමණක් රජයේ වෙළඳ ආයතනවලට නිවාඩුවක් නෑ
தொகை விழுந்தாம சில்லறை விழுந்தாம ஆனாயன அப்பநாயன விழுந்தாம கியன விழுந்தாம கியன சேத்திரை சியலும் ஆயத்தன சுப்புருது லெசேட்டதினேதி விவர்த்தகர தபினோ ராஜ்யாசே புத்கலிகாசி நிவாடுவத் திபுன கீர தமங்கி குருஹேம் பேர வினோத சாரிகா அதிகதிமே விலக்கி சிட்டினோனா ஏக ஹிதகர தத்துவ සත්වෝද්‍යාන ජාතික උද්‍යාන උද්භිත උද්‍යාන සති දෙකක කාලයක් වසා දැමීමට තීරණය කර ඇති මොහොතක සංචාරකයින් හබරණ ප්‍රදේශයේ ගම්මාන වෙත කැඳවාගෙන ගිය සංචාරක මග පෙන්වන්නන්ට ප්‍රදේශවාසීන්ගේ විරෝධය එල්ල වූ අතර ඊට පොලිසියටද මැදිහත්වීමට සිදු වුණා. රටතුළ පවතින අවදානම් තත්ත්වයේ හේතුවෙන් ඉදිරි සති දෙකක කාලය තුළ දේශීය වන්දනා ගමන් සංචාර හා චාරිකාවන්හි නිරත වීමෙන් වළකින ලෙස බුද්ධ ශාසන සංස්කෘතික හා ආගමික කටයුතු අමාත්‍යාංශය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. එමෙන්ම නිවේදනයක් නිකුත් කරමින් පොලිස් මූලස්ථානයේ සඳහන් කළේ ජනතාව විශාල වශයෙන් ගැවසෙන පොදු හෝ පෞද්ගලික මට්ටමින් පැවැත්වීමට සූදානම් කර තිබූ සියලු ප්‍රසිද්ධ රැස්වීම් උත්සව ආදිය තහනම් කිරීමට පියවරගෙන ඇති බවයි. විශේෂ මෙහෙයුම් ඇදිරියට අදාළව දුරකථන අංක පහක් ඒ වගේම විද්‍යුත් තැපෑලක් තිබෙනවා. ඔබ විදේශ රටක ඉඳලා පැමිණිලා නිවසට ගිහිල්ලා හිටියත් ඔබට සැකනම් ඔබට ඒ රෝගය වැළඳිලා කියලා දැනුම් දීමක් සිදු කිරීමට හැකියාවක් තියෙනවා. ඔබ අසල ඉන්න පුද්ගලයෙක්ට මේ රෝගය වැළඳිලා තියෙන බව ඔබ සැක කරනවා නම් ඔහු ඒ ගැන නොදන්නා ඉන්න බවට ඔබට සැකයක් තියෙනවා නම් මේ දුරකථන අංක පහෙන් එකකට කතා කරලා දැනුම් දෙන්න පුළුවන්. විශේෂයෙන්ම මේ රෝගය තිබෙන බවට සැක කරන කෙනෙක් වසන් වෙමින් ඉන්නවා නම් නැත්නම් තව කෙනෙක් සංගවන්න උත්සාහ කරනවා නම් මාස 6ක හිරදඬුවමක් ලබා දීමේ හැකියාවක් තිබෙනවා. ඊට අමතරව දණ්ඩ නීති සංග්‍රහයේ වගන්තියට අවුරුදු 2 දක්වා කාලයක බන්ධනාගාරගත කිරීමකින් දඬුවම් කිරීමේ හැකියාවක් තියෙනවා. යම් කිසි කෙනෙක් නිරෝධායන මධ්‍යස්ථානයකින් පැනලා යනවා නම් වරෙන්තුවක් නොමැතිව අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකියාවක් තියෙනවා. සමාජ මාධ්‍ය ජාල ඔස්සේ අසත්‍ය සටහන් යොදපු 23 දෙනෙක් සම්බන්ධව විමර්ශනය කරගෙන යනවා. මේ සඳහා යම් පුද්ගලයෙකු වරෙන්තුවක් නොමැතිව අත්අඩංගුවට ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ අතර වහම ක්‍රියාත්මක වන පරිදි කොරියානු ජනපදයේ ඉරානය, ඉතාලිය, බහරේන්, කටාර්, ප්‍රංශය, ස්පාඤ්ඤය, ජර්මනිය, ඩෙන්මාර්කය, නෙදර්ලන්තය, ස්වීඩනය සහ ඔස්ට්‍රියාව යන රටවල විදේශිකයින් සඳහා වීසා නිකුත් කිරීම සති දෙකක කාලයක් සඳහා අත්විටුවීමට ආගමන යුගමන දෙපාර්තමේන්තුව අද පියවර ගත්තා. එමෙන්ම ඉතාලි, ඉරාන සහ කොරියානු ජාතිකයින්ට ලබා දී ඇති ඉලෙක්ට්‍රොනික සංචාරක වීසා, බහුපිවිසුම් වීසා සහ නේවාසික වීසා තාවකාලිකව අත්විටුවීමටත් අද සිට සති දෙකක කාලයක් ගත වන තුරු එම ජාතිකයන්ට ශ්‍රී ලංකාවට ඇතුළු වීමට ඉඩ නොදීමටත් රජය තීරණය කර තිබෙනවා. ඒ වගේම අනිකුත් රටවල් වලටත් ලංකාවේ වීසා නිකුත් කිරීම වැඩි පරීක්ෂාවක් කරලා අවශ්‍ය නම් විතරයි නිකුත් කරන්න. ඒ නිසා අපි පුළුවන් තරම් පිටරටින් පැමිණ එක වළක් කළ තියෙනවා. ඒකේ මම ශ්‍රී ලංකා ජනතාවගේ ඉල්ලාසෙත් නම් විශේෂයෙන්ම අත්‍යවශ්‍ය නම් පමණක් ලංකාවට පැමිණෙන්න කියලා නැත්නම් ඔබ විශාල අපහසුතාවකට පත් වෙයි. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි එක්සත් රාජධානියේ ලන්ඩන්, බෙල්ජියමේ බ්‍රසල්ස් සහ නොවේහි ඔස්ලෝ නගරවල ශ්‍රී ලංකා කොන්සියුලර් සේවා සීමා කෙරෙන බව විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය නිවේදනය කරනවා. පවතින තත්ත්වයත් සමග නැවත දෙනුම් දෙනතුරු රටපුරා දේවස්ථානවල සිකුරාදා ජුම්මා දේව මෙහෙයන් සහ එදිනදා සිදු කරන දේව මෙහෙයන් නතර කරන ලෙස සමස්ත ලංකා ජමියතුල් උලමා සංවිධානයේ නිවේදනයක් නිකුත් කරමින් සියලුම ඉස්ලාම් ජනතාවගෙන් ඉල්ලීමක් කර සිටියා. කොරෝනා වෛරසය පැතිර යන දැඩි අවදානම් පවතින රටවල සිට පැමිණ නිරෝධායනයේ නොවී සිටින පුද්ගලයන් පිළිබඳ බුද්ධ්‍යංශ ඔස්සේ විමර්ශන සිදු කරන බව යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශ්‍රවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ සියලු විද්‍යුත් මාධ්‍යන්හි සමකාමී විකාශයක් ලෙස ක්‍රියාත්මක කෙරුණු කොරෝනා ඇත්ත සහ බොරුව සාකච්ඡාවට එක්වෙමින්. මෙම සාකච්ඡාවට සෞඛ්‍යංශ බලධාරීන්ද එක්ව සිටියා. අපි මුල් අවස්ථාවේ ඉඳලම කොරෝනා වෛරසයේ ඇති රටවල් වලින් පැමිණෙන අය ලයිස්තු ගත කළා. ඒ ගෙවල් වලට දින 14ක් යනකම් හිල්ලා මූන්ට රෝග ලක්ෂණ මතුවෙනවද කියන දේ කරමින් පවතිනවා. දැන් අද වෙනකොටත් 4000 ඒ ක්‍රමයට වැටිලා තියෙනවා. ඒ අය විශේෂයෙන් ක්වොරන්ටයින් කරනවා ශ්‍රී ලංකා පොලිසිය පවා ඒ සඳහා යොදවනවා. අපි පැහැදිලිව කියන්නේ ඒ අය ගෙදරටම වෙලා ඉන්න කියලා. උෂ්ණත්වය වැඩි පරිසරයේ තත්ත්වයක මේ වෛරසය පවතින්නේ පොඩි වෙලාවක්. ඒ වගේම උෂ්ණත්වය අඩු සීතල පරිසරයක මේක පැය 12ක් හෝ ඊටත් වඩා කාලයක් පවතින්න පුළුවන්. ප්‍රධාන රෝග ලක්ෂණ වෙන්නේ උණ සහ කැස්ස. මේක වියලි කැස්සකින් පටන් අරගෙන ඊට පස්සේ සෙම කැඩිලා යන කැස්සක් දක්වා වර්ධනය වෙනවා. ඊට අමතරව ඇඟපත වේදනාව, මහන්සි ගතිය වැනි රෝග ලක්ෂණ ඇති වෙනවා. නමුත් 120%කට පමණ නියුමෝනියා තත්ත්වයකට යනවා. මේ 120%නුත් 105%කට පමණ මේ රෝග තත්ත්වය ඉතාම උත්සන්න වෙන තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඉදුම් පානය කරන තමයි ප්‍රධාන අවදානම් කාණ්ඩේ. ඊට අමතරව වයස වැඩි අයට රෝගය බැලඳුනහම සංකූලතාවයක් නැති වීම
හැඩ වැඩි, දිය වැඩි ආව, හෘද ආබාධ, වකුගඩු ආබාධ වැනි රෝග තත්ත්වයන් තියෙන අයට මේ රෝගය වැළඳුනහම අවදානම වැඩි කියලා තමයි දැනට තියෙන දත්ත වලින් පේන්නේ. අපි හොයාගත්තේ තියෙන දත්තයන් අනුව මීටරයකට එහාට මේ වෛරසය විසිවෙන්න විදිහක් නැහැ කියලා බිඳිති වලින් කියලා. ඒතර ළඟ ඇසුරු කිරීමේ මේ වෛරසය තව කෙනෙකුට යන්න තියෙන ඉඩකඩ වැඩි. හොඳින් අත් දෙක සෝදගන්න එක අර පෘෂ්ඨවල තවරුණු වෛරසය අපේ අත්වලට ගෑවිලා තියෙනවා නම් ඒක අපිට විනාශ කරගන්න පුළුවන්. දැන් අවට නිවසක හිටියත් ඒ අවට ඉන්න ප්‍රදේශයේ හුළඟෙන් කහගෙන ඒ තේම වෛරස් එක පැන පැන එහෙම යන්නේ නැහැ. බිත්ති හිල් කරන් තාප්පෙන් පැනලා එහෙම යන්න බෑ වෛරස් එකකට. තවදුරටත් පිට රටවලින් මේ වෛරසය රට තුළට එහෙම වැළැක්වීමට අදවන විට රජය අරගෙන ඇති ක්‍රියාමාර්ග මොනවද? සමාජය තුළ තව මේ විස බීජය ගමන් කරනවා. ඉස්සෙල්ල රටවල් තුනකින් පැමිණෙන උදවිය නිරෝධායනයට පත් කිරීම සහ ඊට පස්සේ පසුව ඒකට යුරෝපයේ තව රටවල් ගොන්නක් එකතු කරා. සමහර විට වෙනත් රටවල් වලත් මේක වැඩි වෙනවා නම් අපිට මේකට එක්කහු කරන්න පුළුවන්. සෞඛ්‍ය අමාත්‍යාංශය කියලා තියෙන ඇඳක් තියෙනවා මීටර දුරින්. අපි මීටර එකහමාර දුරින් අපි යොදවලා තියෙනවා. මේක බෝ වෙන්න තියෙන ප්‍රවණතාවය වළක්වන්න කරන්න පුළුවන් උපරිම අපි මේ අවස්ථාවේදී කරලා තියෙනවා. එකම දේ පළවෙනිදා සිට නවවෙනිදා ආපු කට්ටිය සම්බන්ධයි. ඉස්සෙල්ලම ආපු කට්ටිය මේ ටුව ගයිඩ් ලත් එක්ක ආශ්‍රය කරපු කට්ටිය 51 දෙනෙක් අපි හඳුනගෙන තියෙනවා. ඒ 51 දෙනාට අපි උපදෙස් දීලා දිනක් කළ යුතු ආකාරය බුද්ධ්‍යාංශ අපි ඔසවලා ඒ කට්ටිය හොයාගෙන ඒ කට්ටිය පැහැදිලිව කියලා තියෙනවා. ඒ කට්ටියට කියවපු උපදෙස් නොකරන අවස්ථාවක් තිබ්බා. අපි දැක්ක එක්කෙනෙක් ඉන්නකොම ඉන්නවා කියලා ගෙදර වහගෙන ඇතුළට ගිහිල්ලා චෙක් කරද්දී ගෙදර හිටමු නැති අවස්ථාවකුත් තිබ්බා. අර පළවෙනිදායි නවවෙනිදායි ආපු කට්ටියට මේ පණිවිඩය දිය යුතුමයි. අපි නිරෝධාන මධ්‍යස්ථාන වලට ආපු කට්ටියව රැකගෙන ඉන්නවා. එතනින් එහාට මේක බෝ වෙනව නම් බෝ වෙන දින එකම ක්‍රමවේදය. අර වගේ පළවෙනිදා නවවෙනිදා ආපු කට්ටිය වෙනතින් එන කට්ටියක්. මෙතුවරණ ප්‍රචාරණ සමයේදී උත්සව රසක් යෙදී තිබීම හේතුවෙන් කොරෝනා වෛරසය වේගයෙන් ව්‍යාප්ත වීම වැළැක්විය නොහැකි බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ මෙතුවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා වෙත ලිපියක් යොමු කරමින් සිය ලිපියම ගින් එක්සත් ජාතික පක්ෂ නායකයා පෙන්වා දෙන්නේ මෙතුවරණ ප්‍රචාරණ සමයේදී සිංහල හා දෙමළ අලුත් අවුරුද්ද පාස්කු ආගමික වැඩසටහන් පාස්කු ප්‍රහාරය සිහිපත් කිරීමේ වැඩසටහන් සහ රාමසාන් උත්සවයේද යෙදී ඇති බැවින් ජනතාව එක්රැස්වීම බහුලව සිදුවන බවයි. මෙම පසුබිම තුළ අදාළ කාල සීමාවේදී කුමන පියවර ගැනීමට බලාපොරොත්තු වන්නේද යන්න පිළිබඳවත් ඒ පිළිබඳව රජය සහ අදාළ සෙසු ආයතනවලට ලබා දීමට අපේක්ෂිත උපදෙස් කවරේද යන්න පිළිබඳව තම පාර්ශ්වයේ දැනුවත් කරන ලෙස රනිල් වික්‍රමසිංහ මහතා මැතිවරණ කොමිසමේ සභාපතිවරයා වෙත යොමු කළ ලිපියේ සඳහන්. මේ අතර සමගි ජනබලවේගයේ මුලස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී එහි නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසුවේ ජනාධිපති කාර්ය සාධක බලකායක් පිහිටුවා කොරෝනා වෛරස ව්‍යාප්තිය වැළැක්වීමට පියවර ගත යුතු බවයි. අද වන විට අපේ රට තුළ ඉතාමත්ම භයංකාර අස්ථාවර ව්‍යාකූල තත්ත්වයක් නිර්මාණය වෙලා තිබෙනවා. වර්තමාන රජය මේ කොරෝනාව දේශපාලන පාපන්දුවක් කරගන්නට උත්සාහ දරනවා. ජනාධිපති කාර්ය සාධන බලකායක් ස්ථාපනය කරලා ඒ හරහා මෙරටෙත් පිටරටවල ජීවත් අපේම ශ්‍රී ලාංකීය ප්‍රජාවගේ මේ ආසාදනය සම්පූර්ණයෙන්ම වළක්වා දමන්න පක්ෂ විපක්ෂ බෙදීමෙන් තොරව මේවට මුහුණ දෙන්නට අපට හැකියාව තිබෙනවා. 12යි 19යි අතර නාම යෝජනා දෙන්නත් කියලා රැස්වීම තියන්නත් එපයි කියලා. එතකොට ගෙංගට යන්නත් බෑ. මේ මෙහෙම තත්ත්වයක් තුළ කොහොමද මැතිවරණ ක්‍රියාත්මක කරන්නේ? මම දකින්නවා මේක බරපතල ප්‍රශ්නයක් හැටියට. මැතිවරණ වලට අපි බය නැහැ. නමුත් තුනෙන් දෙකට වැඩි මිනිස් ජීවිත වැදගත්. ඒ නිසා නරකද මැතිවරණයක් වෙනුවෙන් වැය කරන මුදල් ටික අපි යොමු කොරෝනා වෛරසය විනාශ කිරීම සඳහා ගත යුතු සියලුම විධිමත් ක්‍රියාමාර්ග ක්‍රියාත්මක කරන්න අපි ලෑස්ති උදව් කරන්නේ. කොන්දේසි විරහිත තුනෙන් දෙක දෙන්නත් මිනිසු ඉන්නට ඕනේ. මැතිවරණ කොමසාරිස්තුමාගෙන් පිළිගැනීමක් කරන්න පුළුවන් නේද? මම ව්‍යසනේ හැමෝම මැතිවරණ තාවකාලික අත්හිටවන්න. මම එහෙම දෙයක් කරොත් ඇත්තටම මොකද්ද කියන්නේ? සජිත් ප්‍රේමදාස ඡන්දෙට බය වෙලා මෙහෙම ඉල්ලීම් කරනවායි කියන්නේ. මේක මේ හිටපු විපක්ෂ නායක කර යුතු දෙයක් නෙවෙයි. මේක මේ ආණ්ඩුව කරන්නට ඕන දෙයක්. මේ අතර එම මුලස්ථානයේ පැවති තවත් ප්‍රවෘත්ති සාකච්ඡාවකදී හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත් විජේමුණි සොයිසා මහතා මෙලෙස අදහස් පළ කළා. මැතිවරණයකදී රජයකට නෙමෙයි ජනතාවට කරුණු කියන්න තියෙන විපක්ෂයට. එමනම් මේ විපක්ෂයට තියෙන අයිතිය සීමා වෙන කාලවකවානුවක තමයි මේ මැතිවරණය මේ රජය යෝජනා කරේ. ඒක නිසා තමයි සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා කිව්වේ මේ මැතිවරණය කල් දාන්න කියලා. ඒක සැබෑ ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණයක්. තිබීමට ඇති වාතාවරණයේ සැලසීම රජයේ මැතිවරණ කොමිසමේ වගකීම. ඒක හරියට ඉටු වෙලා නැහැ කියන ඇඟිල්ල අපි දික් කරනවා ආණ්ඩුවට.
ඩීල් කුමන්ත්‍රණයක් සම්බන්ධයෙන් සජිත් ප්‍රේමදාස මහතා කළ ප්‍රකාශයක් පිළිබඳව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පාලිත රංගේ බණ්ඩාර මහතා අද ප්‍රතිචාර දැක්වුවා. ඒ සිරිකොත එක්සත් ජාතික පක්ෂ මුලස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී සමග ජන බලවේගයේ නායකතුමා සඳහන් කරනවා ආණ්ඩුවත් එක්කලා කොරෝනා ඩීල් එකක් දාලා ඡන්ද කල් දාන්න හදනවා කියලා. මම ආණ්ඩුව ආරක්ෂා කරන්න කතා කරනවා නෙමෙයි. අපිට ආණ්ඩුවත් එක්ක කිසිම ඩීල් එකක් ඇත්තෙත් නැහැ. ඩීල් ගැන කතා කරනවා නම් ඩීල් කාරය කවුද? රුපියල් කෝටි ගණන් හොරසල්ලි අහුනාම ඉවරලා ඩීල් දාලා පොලිසියට CID එකට කට උතරයක්වත් නොදී තමන්ගේ පවුලේ දුවේ බේරගත්තේ කවුද? බට් කරපු ජීප් වාහන අහුනාම ඒවා ආණ්ඩුවත් එක්ක ඩීල් දාලා ඉවරලා නඩුවක්වත් නැතුව බේරගත්තේ කවුද? කුඹුරු ඉඩම් ගොඩ කරලා පෙට්‍රල් සෙට් දානකොට ආණ්ඩුවත් එක්ක ඩීල් දැම්මේ කවුද? සංචාරක හෝටල් හදනකොට ආණ්ඩුවත් එක්ක ඩීල් දා භූමිකොට කරලා හදුවේ කවුද? වැඳුම් කරේ වීද පොත්පත් ලිව්වේ කවුද? කොකාමක් දැම්මේ කවුද? ටෙලිෆෝන් කෝල් 63 70 දුන්නේ කවුද? මේවා පිළිබඳව මේ රටේ ජනතාව හැමෝටම අවබෝධයක් තියෙනවා. අසුද්ධ වූ සන්දානවල ඩීල් කාර්යෝ ටික පිරලා තින්නවා. ඒ නිසා රටක ව්‍යසනයක් එනවා නම් වැදගත් වෙන්නේ අනෙක් කටයුතුද මේ රටේ ඉන්න ජනතාව බේරා ගැනීමද කියන එක අපේ මහජනීයතු ජනතා නායකයෝ තීන්දුව කරන්නට ඕන. නොමේරු ලදරු එකකේ සිටිය යුතු යම් යම් පක්ෂවල නායකයෝ බාට පත් වෙලා ඉන්න ඉතාමත්ම කණගාටු දායක තත්ත්වයක්. අපි එහෙම කිසිම යෝජනාවක් කරන්න කතා කරලවත් නැහැ. රටේ තියෙන තත්ත්වය පිළිබඳව සෞඛ්‍යාංශ තීන්දුව කරන්නට ඕන. මේ තත්ත්වයේ උඩ මෙයනි මැතිවරණ පැවැත්වීම සිදු කළ හැකිද නොහැකිද ජනතාවට ඒක රැස් විය හැකිද නොහැකිද කියලා. ආදේශ සභා මන්ත්‍රීතුමන්ලට මේ අනිලිපියක් ඒගොල්ලන්ට සීපත් කරලා යවලා තියෙනවා. පක්ෂ ව්‍යවස්ථාවේ 3/3 වගන්තිය පිළිබඳව. මට දුක මෙච්චර කාලයක් මේ පක්ෂේ නියෝජ්‍ය නායකයන් දැරුවේ මේ ව්‍යවස්ථාව පිළිබඳව අබමල් රේණුක දැනුමක් නැතුවද? අනේ අනිච්චං එහෙනම්. තව පක්ෂයක නායකයෙක් වෙන්න රටක නායකයෙක් වෙන්නේ කොහොමද? මේ තමන්ගේ පක්ෂේ ව්‍යවස්ථාව පිළිබඳව දැනුමක් නැතුව වැඩ කරුවා නම්. අපි ලැජ්ජයි. ටෙලිෆෝනියේ ලකුණෙන් තරඟ කරන්නේ අපට අලිය නොදුන් නිසා. එනිසා කියන්න තියෙන්නේ දුරකතනයකින් මම ඔබ අමතමි අලියා නොදුන් නිසා. මෙතර එක්සත් ජාතික පක්ෂ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ශාන්ත අබේසේකර මහතා ඇතුළු පිරිසක් සමග ජන බලවේගයට සහාය පළ කිරීම සඳහා දෙක්ුණා. අපේ දිස්ත්‍රික්කයේ ආනමඩුව දැන්ට විනාශ වෙලා ඉවරයි. මේ විනාශ වීම තුල දැන් රංගේ බණ්ඩාර මන්ත්‍රීතුමා බලන්නේ එක්සත් ජාතික පක්ෂයේ පුත්තලන් දිස්ත්‍රික්කේ විනාශ කරන්න. අද කැදවීමක් කරාද පක්ෂය අතහැරලා ගියොත්ින් විනාණුකලව කටයුතු කරනවා. එතනදී තරණාත්මකව කතා කරන්නේ අපේ රංගේ බණ්ඩාර මන්ත්‍රීතුමා. අපි ඒවට බය වෙන්න ඕනේ නැහැ. අපි තීරණයක් අරගෙන සජිත් ප්‍රේමදාස මැතිතුමා හමු වෙන්න ආවා. අපි අද ඉඳලා මේ සටන පටන් ගන්නවා. අපි බලාගමු මොකද වෙන්නේ කියලා. එක්සත් ජාතික පක්ෂ උපනායක රවී කරුණානායක මහතාගේ සහය සමග ජන බලවේගයට ලබා ගැනීම සම්බන්ධ සාකච්ඡාවක් අද බතරමුල්ලේ පිහිටෝගේ නිවසේදී පැවැත්ුණේ රාජිත සේනාරත්න, සුජීව සේනසිංහ යන මහතුරුන් ඇතුළු පිරිසකගේ සහභාගිත්වයෙන්. ඇයි මේ රවී කරුණානායක මහතාලා ගෙදර තෝරගත්තේ? වනතිනින් පුළුවන් නම් අපිට ගැතු වෙන්න ඒ අවස්ථාව අපි උදා කරලා තියෙනවා. එතුමා මොකද කිව්වේ? එකද වෙන්න කැමතිද? මේ හැම කැමැත්තකුත් තියෙනවා. ඒ සම්බන්ධයෙන් නීත්‍යානුකූල ප්‍රශ්නක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් තමයි සාකච්ඡා කරේ. අද කවුරු කවුරු සාකච්ඡාවට සහභාගී වුණේ? දෙතුන් දෙනා හිටියේ මට නම් මට කියන්න බෑ. අද මහත්තයා ප්‍රතිචාර කොහොමද දැන් මේ එකතු වීමේ ගමනේ? මම එතුමාට කතා කරන්න බැරුණා. එළඹෙන මහමැතිවරණයට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පොළොන්නරුව දිස්ත්‍රික් කණ්ඩායම් නායකයා ලෙස හිටපු රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා නාම යෝජනා පත්‍රයට අද අත්සන් තැබුවා. ඒ තංගල්ල කාල්ටන් නිවසේදී. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දිස්ත්‍රික් කණ්ඩායම් නායකයින් පසුගියදා නාම යෝජනා පත්‍රවලට අත්සන් තැබුවද පොළොන්නරුව දිස්ත්‍රික්කයේ කිසිවෙකුත් කණ්ඩායම් නායකයා ලෙස ඊට අත්සන් තැබුවේ නැහැ. ඊට හේතු වී තිබුණේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ කණ්ඩායම් නායකත්වයට ඉදිරිපත් වීම සඳහා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ හිටපු රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා අතර පැවති මතභේදාත්මක තත්ත්වයයි. මේ අතර පොළොන්නරුව දිස්ත්‍රික්කයේ කණ්ඩායම් නායකයා ලෙස රොෂාන් රණසිංහ මහතා පත් කළ යුතු බවට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පක්ෂයේ දිස්ත්‍රික් බල මණ්ඩලයේ රැස්වී පසුගියදා යෝජනාවක් සම්මත කරගනු ලැබුවා. ඒ අනුව රොෂාන් රණසිංහ මහතා පොළොන්නරුව දිස්ත්‍රික් කණ්ඩායම් නායකයා ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඉදිරියේ තංගල්ල කාල්ටන් නිවසේදී සිය නාම යෝජනා පත්‍රයට අත්සන් තබනු ලැබුවා. එමෙන්ම මහින්ද අමරවීර මහතාද සිය නාම යෝජනා පත්‍රයටත් සම්තබුන ලැබුවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතුමන් ඉදිරිපිටදී නාම යෝජනා අත්සන් කරනු ලැබුවා පොළොන්නරුව දිස්ත්‍රික් කණ්ඩායම් නායකයා ලෙස. පොළොන්නරුවේ පැත්තේ තමයි ලොකු සද්දයක් වෙන්නේ. මොකද්ද මේ ගැටුම? ගැටුමක් නැහැ, කිසිම මතවාද තියනවා. දැන් අපි ඔක්කොම එක ගමනක් යන ජනතාව ඡන්දේ භාවිතා කරද්දී සුදුසුපත් කරලා එවනවා. මහින්ද මහත්තයා දැන් ඉදිරිපත් වෙනවා ටෙලිෆෝන් මාක් එකෙන්. සම්බන්ද දිස්ත්‍රික්කයේ තම විශ්වාස කළා තමයි එක්සත් ජාතික පක්ෂයේ 24ක් හරි ඡන්දෙ දුන්නේ. ඒ 24ත් අනාත කළා. එතුමා කොළඹට ගියා. එක්සත් ජාතික පක්ෂ බෙදීම අපිට අදාළ නැහැ. ඔක බෙදුණත්
අපි දිනනවා කොනක් දිනනවා අපි දිනනවා පොගොන්නරු අයත් අද මෙතෙන්ට අවිල්ල හිටියා ගැටුමක් නැහැ වගේ දැන් නෑ ගැටුමක් ඇති කරගන්න කිසිම හේතුවක් නැහැ දැන් අපි සියලු කටයුතු තමත් අවබෝධයෙන් තමයි කටයුතු කරන්නේ මතකයි ඊ වෙනකොට ඔබතුමත් එක මන්දක සජිත් මහතා සංවිධායකවරු කිවිදෙනෙක් එකතු වෙලා තියෙනවා මමත්තුනි ඔය එක්සත් ජාතික පක්ෂය එකතු වෙනවා දැන් එක්සත් ජාතික පක්ෂ අනිවාර්යෙන් කණ්ඩායම් දෙකකටනේ තරඟ කරන්නේ එක්සත් ජාතික පක්ෂයට ඉතින් මං හිතන්නේ අවුරුදු 15කටවත් අහයි බලයක් ගන්න පුළුවන් මේක දිවයිනේ තෝරාගත් දිස්ත්‍රික්ක කිහිපයක් සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යටතේ වෙනම තරඟ කිරීමට අවස්ථාව ලබා දෙන ලෙස එම පක්ෂයේ කණ්ඩායමක් ඉල්ලීමක් කරනවා. අද එම පක්ෂ මූලස්ථානයේ ඉදිරිපිටදී ඔවුන් වැඩිදුරට සඳහන් කළේ හෙට දිනේදී පක්ෂ ලේකම්වරයා සමග සාකච්ඡා පැවැත්වීමටද ඔවුන් සූදානම් බවයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කණ්ඩායමක් අද කොළඹ ඩාලිපාරේ පිහිටි පක්ෂ මූලස්ථානයේ විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වීම සඳහා පැමිණි අතර එම අවස්ථාවේදී පක්ෂ මූලස්ථානයේ දොරටු ඉබි අතුරු දමා වසා තිබෙනු මෙලෙස දක්නට ලැබුණා. මොකද අපිට කොළඹ දිස්ත්‍රික්කේ හරිනම් අත්සංගල් ගිවිසුම අනු 8ක් හම්බ වෙන්න ඕනේ. ඒක අපිට ආරංචි නිදි අද එකට බහැලා තිනවා. ගම්පා දිස්ත්‍රික්කේ අපිට 6ක් හම්බ වෙනවා. ඒක ගම්පා දිස්ත්‍රික්කේ එකට බහැලා තිනවා. කළුතර දිස්ත්‍රික්කේ අපිට 3ක් හම්බ වෙනවා. කළුතර දිස්ත්‍රික්කේ අපිට ඉන්නේ එකක්වත් ලැබිලා නැහැ. මේක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයන්ගේ අනාගතය පිළිබඳ ප්‍රශ්නයක්. පාක්ෂිකයන්ට මොකද වෙන්නේ කියලා. සා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මොකද වෙන්නේ කියලා. ඒ නිසා අපි තීන්දුවක් අරගෙන තිනවා. අපි ඉල්ලීමක් කරනවා පක්ෂ නායකත්වයෙන් සහ ගරු ලේකම්තුමාගෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෝනේ අපිට ලංකාවේ වෙනම තරඟ කරන්න අවස්ථාව දෙන්නේ. සේද කොළඹ ගම්පා කළුතර ආසන තුන සහ ගහල්ල ආසන වල අපිට වෙනම තරඟ කරන්න දෙන්න කියලා බුලත් කොළෙන් වත ලකුණෙන් මෙතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඇතැම් අපේක්ෂකින්ට නාම යෝජනා ලබා ගැනීමේදී මතුවෙති ගැටලුකාරී තත්ත්වය පිළිබඳව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උපසභාපති ශාන් විජේලාල් මහතා මෙලෙස අදහස් පළ කළා. ඇතැම් නිශාන්ත මුතුවෙට්ටිගම් මැතිතුමත් දැඩි අපේක්ෂාවෙන් හිටියා නාම යෝජනා ලබා ගැනීම පිළිබඳව. කෙසේ නමුත් පක්ෂ ගණනාවකින් තමයි අපේ ශ්‍රී ලංකා නිදහස් පොත්ජන සන්ධානයේ සමන්විත වන්නේ. ඒ නිසා එතුමාට ලැබිය යුතු අවස්ථාව අහිමි වෙලා තිබෙනවා. එතුමාට සිදුණු යම් අසාධාරණයක් ඒක අපි පිළිගන්නවා. නමුත් අපි දාලා තියෙන දැමිය හැකි ඉහළම ශක්තිමත්ම හොඳම රටපුරා පැතිරෙන කොරෝනා වෛරසය දුරුකර ගැනීම සඳහා අස්කිරි මල්වතු උභය විහාර පාර්ශ්වයේ මහනුවර මගුල් මඩුවේදී රතන සූත්‍රය සජ්ජායනය කිරීමේ පින්කමක් ලබන 18 වනදා පැවැත්වීමට කටයුතු කර තිබෙනවා. ඒ වගේම මතක් කරනවා සෑම විහාරස්ථානයකම මහා සංඝරත්නයේ එකතු වෙලා හවස් සහ උදේ කාලයේදී රතන සූත්‍රය දේශනා සිද්ධ කරන්නට කියලා අවශ්‍ය පිරිස පමණක් එක්තැන් වෙමින් ඒ කටයුතු සිද්ධ කරනවා නම් වඩාත් උචිතයි කියන එකත් විශේෂයෙන් සඳහන් කරනවා. හෙට දිනේ රජයේ නිවාඩු දිනයක් බැවින් පාර්ලිමේන්තු මැතිවරණයට දාල නාම යෝජනා බහර ගැනීම හෝ ඊට අදාළ අපමුදල් බහර ගැනීම සිදු නොකරන බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා සඳහන් කළා. මිනිස් රුධිරය සහ රෝහල තුලම විනාශ කළ යුතු සෛනික අපද්‍රව්‍ය තොගයක් රත්නපුර පානදුර ප්‍රධාන මාර්ගයේ ස්ථාන කිහිපයක සහ අතුරු මාර්ගයක් අවහිර කරමින් ඊයේ පස්වරුවේ බැහැර කර තිබුණේ මෙලෙසින්. සමකින් සමුගන්නටයි මේ සූදානම. පැත්තක් නැතුව ඇත්ත දැනගන්න තිරේ දිස්වන පරිදි හිරු SMS ප්‍රවෘත්ති සේවාව ඔබේ ජංගම දුරකථන ජාලයට අනුව සක්‍රිය කරගන්න. යළිත් හමුවෙමු රාත්‍රී 9:55ට. ආයුබෝවන්. මිස් අපිට චතුරපුතා බලන්න පුළුවන්ද? කවුද? ඊයේ ඇක්සිඩන්ට් වෙලා ගිනාවේ. ඇතුලේ කට්ටියක් ඉන්නවා. ගියාම යන්න. එක් මිනිත්තු බලන්න පුළුවන් නම්. පුතේ ඔයා කොහෙද දැන්? ආ මේ ඔෆිස් එකෙන් පිටත් වෙන්න යන්නේ. අනේ පුතේ මේක ආපහු වැඩ කරන්න නැතුව ගියානේ. එහෙමද? මං එන්නම් කොයි පැත්තෙන්? හා. චතුර එන්නම් කිව්වා. ආ. අද ස්පෙෂල්ද? අනේ අර කොල්ලා එන්නේ දැන් බඩගින්නේනේ. පුතා බලවෙන්නද? ඔව්. කවදවත් නැතුව අද ෆෝන් එකත් ඔෆ්.
මොකක් හරි කරදරයක්ද දන්නේ. මගේ හිතත් කිව්වා. ඉස්සරහින් වමට. මිස්ටර් ජයතිලකද? චතුර පුතා. චතුරද නෑ සර්. මම බලන්න. දැන් ප්‍රශ්නයක් නෑ. ඊයේ ප්ලග් එක ගලවලා ගැහුවට පස්සේ ඒක හරි ගියා. ආවේ කේ මං චෙක් කරලම යන්න. ඇයි චතුර පුතා නාවි? චතුරට ඊයේ කරදරයක් වෙලා සර්. ටිකක් අමාරුයි. චතුරපුතා අපි වෙනුවෙන් කොච්චර දේවල් කරලා තියෙනවද? අපි කතා කළොත් වෙලාවක් අවේලාවක් නැහැ. රූන් ගාලා එතන. ඔය බොවත් එක්කලාද? ආම්තුරුනේ අපි පුතෙකුට ඉක්මන් සුවේ වෙනුවෙන් ආශිර්වාදයක්. පිරිතේ බලේ බොහොමයි. භවතු සබ්බ මංගලං ගාතාව කියලා මේක දකුණු අතේ ගැට ගහන්න මාත්‍යා. ගාතාව නම් දන්නේ නැහැ. අපි බුද්ධාගමේ නෙවෙයි. එහෙනම් ඔය සද්ගුණවත් සිතින් ඉක්මන් සුවේ ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කළා නම් හොඳටම ඇති. හොඳයි. එන්න. මිස්ටර් ජයතිලක? වැඩේ හරි නේද? පුතේ. ඇයි මෙච්චර කරදර වුනේ? මොන කරදරයක්ද පුතේ? ඉක්මනට සනීප වෙන්න පුතේ. ජේසු පීටයි. මේ ලෙඩාගේ නෑදෑයෙක් නෙමෙයිද? සමහර නෑදෑකම් ඇති වෙන්නේ ලේවලින්ම නෙවෙයි මිස්. අපි නම් මිස්. හදවත් වලින් පොහොසත්. ලංකාවේ අපේම මනුෂ්‍යත්වයේ සත්‍ය කතාවක සටහන.